රාක්ෂ. මේ එකතු වෙලා තියෙන්නේ black to play and one more mate එකක් හොයන්න. අපි බලමු ඉත්තෝ පිහිටන තැන, ඒ කියන්නේ ඉත්තෝ ස්ථානගත වෙලා තියෙන තැන. Black king ඉන්නවා F3 වල, black queen ඉන්නවා H6 වල, white ඉත්තෝ white king ඉන්නවා E1 වල, white queen ඉන්නවා G1 වල, white pawn කෙනෙක් ඉන්නවා H2 වල. White එකෙත් එක් pawn කෙනෙක් වැඩි. හැබැයි මේකේ black ලේසියෙන් දිනනවා. One more mate එකේ ආන්සර් එක තමයි queen වදින්න ඕනේ C1 checkmate. Queen C1 checkmate. මෙවැනි වූ වීඩියෝ නැරඹීමට මාව Instagram, Facebook, TikTok follow කරන්න, YouTube subscribe කරන්න, share කරන්න, comment කරන්න. ඒ වගේම ටැග් කරන්න චෙස් ඉගෙන ගන්න කැමති කට්ටියටත්, චෙස් දැනට අදින කට්ටියටත්. මොකද අදින කට්ටියට විශේෂ දෙයක් ඉස්සරහට වෙනවා. ඒක හින්දා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්න ඇති, එන්ටර්ටේන්මන්ට් එකක් වෙන්න ඇති. මෙවැනි වීඩියෝ තවදුරටත් නැරඹීමට දිගටම එකතු වෙලා ඉන්න. ඊළඟ වීඩියෝ එකෙන් හමුවෙමු. රාක්ෂ.